ආයිබෝන් ඔයා මේක තුළ ඉන්නේ ටච්චිත් අද YouTube channel එකේ න තවත් අලුත්ම වීඩියෝ එකක් එක්කයි. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ මේ දවස්වල ගොඩක් අය ඕඩර් කරන එයාකුල මිනි පෑන් එකේ අන්බොක්සින් වීඩියෝ එකක්. අපි මේක ඉක්මනටම අන්බොක්ස් කරලා බලමු මේ පෑන් එක කොහොමද හිතෙන තරම් ක්වොලිටි එකක් මේ පෑන් එකේ තියෙනවද කියලා. මේ වීඩියෝ එකත් එක්කම ඔයා දිගටම එකතු වෙලා හිටියොත් ඔයාටත් දැනගන්න පුළුවන් මේ පෑන් එක කොහොමද රුපියල් 500කටත් වඩා අඩුවට ඕඩර් කරන්න කියලා. මේ විදිහට අපිට බොක්ස් එකේ උඩින්ම බලා ගන්න පුළුවන් එයාකුල පෑන් කියලා සඳහන් කරලම තියෙනවා. ඒ වගේ මෙතන බලා ගන්න පුළුවන් ඇඩ් පර්ෆියුම් කියලා. ඉතින් මේ බොක්ස් එකේ පල්ලෙහෙන් බැලුවොත් බලා ගන්න පුළුවන් මේ පෑන් එකට අදාළ ඩීටේල්ස් ටිකක් සඳහන් කරලා තියෙනවා. බොක්ස් එකේ මේ සයිඩ් එකෙන් බලා ගන්න පුළුවන් මේ පෑන් එක භාවිතා කරන්න ඕනේ විදිය සඳහන් කරලා තියෙන වැදගත් ඩීටේල්ස් ටික. මෙයාලා කියලා තියෙනවා මේ පෑන් එකට පවර් එක දෙනකොට ඔයාගේ ලැප් එක කම්පියුටර් එකේ තියෙන USB පෝට් එකකින් එන කරන්ට් එක නම් මේ පෑන් එකට මදි කියලා. දැන් අපි බොක්ස් එක ඕපන් කරගෙන බලමු පෑන් එක කොහොමද කියලා. මේ විදිහට තමයි අපිට මේ පෑන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට කොහෙට හරි යනකොට මේ පෑන් එක අරගෙන යන්න පහසු වෙන්න මෙයාලා මේ විදිහේ කාදුවක් එවලා තියෙනවා. ඒ වගේම මේ පෑන් එකට අදාළ බටන් හතරක් තියෙනවා බලා ගන්න පුළුවන්. මේ පළවෙනි පෑන් එකක් වගේ ගන්නක් තියෙන බටන් එකෙන් පුළුවන් මේ පෑන් එක ඔන් කරගන්න. මේ පෑන් එකේ ස්පීඩ් මොඩ් තුනක්ම තියෙනවා. low, medium, high කියලා. ඉතින් මේ බටන් එකෙන්ම තමයි මේකේ ස්පීඩ් එක අපිට අඩු වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන දෙවෙනි බටන් එකෙන් අපිට පුළුවන් මේකේ හියුමිඩිෆයි එක නැත්තම් ජල වාෂ්පන එක අඩු වැඩි කරගන්න. මෙන්න මේ බල්බයක් වගේ තියෙන බටන් එකෙන් පුළුවන් මේකේ මේ විදිහට මේ ලයිට් ඔන් කරගන්න ඔෆ් කරගන්න. මේකේ ලස්සන කලර්ස් 7ක්ම තියෙනවා අපිට දාගන්න. ඉතින් මේ කලර්ස් ටික අපිට චේන්ජ් කරගන්න පුළුවන් වෙන්නේ මේ බටන් එකෙන්ම තමයි. මේ අවසානයේ ලාම්පයක් වගේ තියෙන බටන් එකෙන් පුළුවන් වෙනවා අපිට ඕනි නම් මේක වැඩ කරන්න අවශ්‍ය ටයිම් එකක් තියාගන්න. මේ ටික තමයි මේ බටන් වලින් අපිට කරගන්න පුළුවන් වෙන්නේ. මේ බටන් කොහොමද වැඩ කරන්න කියලාත් අපි බලමු මේ වීඩියෝ එකේ අවසානයේ මේකට පවර් එක දීලම. අර බොක්ස් එකේ තිබුණා වගේ ඔයාලට අවශ්‍ය නම් මෙතනට පර්ෆියුම් එකක් උනත් දාගන්න පුළුවන්. මේ මිනිහා කුල පෑන් එකේ බර වතුර දාන්නේ නැතුව ග්‍රෑම් 605ක් වගේ වෙනවා කියලා තමයි මෙයාලා සඳහන් කරලා තිබුණේ. මේ ටැංක් එකකටත් වතුර මිලිලීටර් 600ක් වගේ අල්ලනවා කියලා මෙයාලා දාලා තිබුණා. වතුර දාන්න ඕන ටැංක් එකේ පියන මේ විදිහට ඕපන් කරගත්තාම බලා ගන්න පුළුවන්. මේ පෑන් එකට අදාළ මේ විදිහේ යූසර් මැනුවල් එකක් සහ මේ පෑන් එකට පවර් එක දෙන්න ඕනි මේ විදිහේ USB Type C charging cable එකක් ඉවලා තියෙනවා. මේ තියෙන්නේ පවර් එක දෙන්න අවශ්‍ය USB Type C charging port එක. දැන් බලමු අපි වීඩියෝ එකේ මුලදී මම කිව්වා වගේ මේ පෑන් එක කොහොමද රුපියල් 500කටත් වඩා අඩුවට ඕඩර් කරගන්න කියලා. මට නම් මේ පෑන් එකට ඕඩර් කරගන්න ගියේ රුපියල් 299ක් වගේ පොඩිම පොඩි ගාණක්. මම මේ වීඩියෝ කරන වෙලාවෙත් මේ පෑන් එක රුපියල් 299කට AliExpress එකේ වෙල්කම් ඩීල් ඔෆර් එක යටතේ තිබුණා. ඔයාලට අවශ්‍ය නම් ඕඩර් කරගන්න මම මේ පෑන් එකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයත් මේ වීඩියෝ එක බලන වෙලාවේ මේකේ ප්‍රයිස් එක වෙනස් වෙලාද කියලා ඔයාටම බලන්න පුළුවන්. මොකද මේ අයිටම් වල ප්‍රයිස් එක අඩු වැඩි වෙනවා, ස්ට්‍රෝක් ඉවර වෙනවා, ඔන්න ඔය වගේ දේවල් වෙන හින්දා මම මේකේ link එක දාලා තියෙනවා. ඔයාලටම බලා ගන්න. මේ link එකෙන් ගියාම අපිට මේ විදිහට මේ පෑන් එකේ මිල රුපියල් 299ක් කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඕඩර් 3000ක් විතර දැනටමත් සෝල්ඩ් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊටත් පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් මේ පෑන් එකට අදාළ shipping එකක් පෙන්නනවා. ඔයා මෙතනින් කෙලින්ම buy now දීලා ඕඩර් එක දාන්න ගියා නම් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ පෑන් එකේ මිල ඩොලර් 1.98ක් පෙන්නනවා. මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් ඩොලර් 0.99ක shipping එකක් ඇඩ් වෙලා තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් ඔයත් මීට කලින් AliExpress එකෙන් ඕඩර් දාලා තියෙන කෙනෙක් නම් ඔයා මේ වෙනකොටත් දන්නවා වෙන්න ඕනි shipping එකක් අයින් කරන් කොහොමද free shipping කරගන්න කියලා. එහෙම දන්නේ නැති අයට මම දැන් කියන්නම් ඔයා මේ පෙන්නන shipping එක අයින් කරන් free shipping කරගන්නේ කොහොමද කියලා. ඔයා මෙතන මේ පෑන් එක add to cart දීලා cart එකට add කරගන්න මේ විදිහට. තව මොකක් හරි ඩොලර් 10කට වැඩි අයිටම් එකක් කාට් එකට මේ විදිහට ඇඩ් කරගෙන චෙක් අවුට් දෙන්න. දුන්නාම මේ විදිහට ඉස්සෙල්ලා ඩොලර් 0.99ක shipping එකක් පෙන්නපු තැන දැන් free shipping කියලා පෙන්නයි. හැබැයි මෙතන ලොකු ගාණක් වැටේ ඒක අවුලක් නැහැ. මේ අයිටම් දෙකම එක සැරේ අන්පෙන් දාගෙන ඔයාට අවශ්‍ය පෑන් එකට විතරක් පේමන්ට් එක කරගන්න පුළුවන්.
මේ තියෙන්නේ මම මගේ මේ පෑන් එක ඕඩර් කරගන්න shipping 9 කරගන්න දාපු item එක සහ මට මේකට payment කරන්න උන ගාන. ඔයත් කැමති නම් මේ විදිහේ වටිනා item අලිස්පත් කරා ගොඩක් මඩුවට ඕඩර් කරන්න මේ විදිහේ වටිනා item වල link අපේ WhatsApp channel එකේ ගොඩක් දැනටමත් දාලා තියෙනවා. ඉස්සරහටත් මේ වගේ වටිනා item ආපු ගමන් ඒ වගේ link ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට order දානකොට ඔයාලට මොකක් හරි එකක් ආවොත් ඔයාලට පුළුවන් කැමති නම් අපේ අලිස්පත් සම්බන්ධ chat group එකක් තියෙනවා. දැනටමත් memberලා 300කටත් වඩා ඉන්න. ඔයාලට පුළුවන් මේ group එකට join වෙලා ඔයාලට ආපු එක ගැන කට්ටියගෙන් අහලා ඒ ගැන දැනගෙන order එක දාගන්න. මේ අලිස්පස් chat group එකේ link එක මම මේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම්. අලිස්පස් item වල link ගන්න අදාළ WhatsApp channel එකේ link එක මම chat group එකේ description එකේ දාලා තියන්නම්. අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට like එකක් දාලා මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලන්න. අපේ channel එක subscribe කරලා ඉදිහා පැත්තෙන් තියෙන bell icon එක earn කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයා ගාවටම notification එකක් ගෙන්න ගන්න.